ඉසව්වකින් ආවද මේක හීනයක්. අංකරච්චලේ බේරිලා ඉන්න තව ටිකක් අම්මපා නොජියේ ළඟින් නැති එක පුරුවේ පිනක්. වංගඳක් වගේ මේකේ මූණ රත්තරන් දෙනෙතටත් අපි හරියට මකදු වගේ. ඔල්ලලා ගමන් යනකොට තම් දෙනා තන රිංගතන් තටමෙන් කියයි මේකිගේ ගාය කොයිතරම්. තුන් පොලේ අඩව් අල්ලන නොච්චිගේ කටේ සෞදමෙන් ටිකක් බේරිලා ඉන්න මේ වගේ. මේ වගේ පින් කඳක් ළඟින් මට ඇලවෙන්න නෑ පිනක් අම්මපා නොච්චිලා දහක් පරදන මේක රන් කඳක්. ඒක ටිකක් වුණේ මෙන්න මේ ඖෂධي වගේ. එක වුණත් ඉතින් හතරක් වෙන්නේ මෙව්වයින්. තුන් පැයක් වදෙන් බේරිලා නොච්චි කෝලමෙන් ඇත්තමයි මං වුණත් ඉතින් ඉන්නේ මේ ඖෂධේ බලෙන්. ලොංචිගේ කටින් කවදත් ඇහුවේ නෑ හොඳක්. ගම් පිටින් ගෙනත් දුන්නා නෑ වගේ වගක්. මං ටිකක් කටේ කෑවොත් ඔන්න තොইলයක් මුන්දගේ මේ වගෙන් අනේ අම්මපා නෑ සුලෝචියක්. මල්ලි පැණි බුහුල් දෙකක් එක තැන ඉල්ලලා වළඳනා කෙනෙක් ඇත්තම් දෝෂ නෑ අපෙන්. මේ පණි කළෙත් ඕවට රුන්ද ගති ගතක් ඒ වුණත් නොච්චිගේ කනේ වැටුනොත් කම්මුතුයි මමත්. ඕන නොන්සි එනවා. හිතුවේ නෑ නොන්සි කියලා. නොන්සි ආවා. තුන් හිතෙන් හිතුවේ නෑ මම මේ වගේ දෙයක්. බීමතින් යමක් කිව්වද මට සමාවයන්. කොයි මොකා ගෙනත් දුන්නොත් බොන්නේ නෑ ඉතින් මගේ නොංචි රන් කඳේ. මගේ නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න යන්. කොයි මොකා ගෙනත් දුන්නොත් බොන්නේ නෑ ඉතින් මගේ නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න යන්. හරිකට නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න යන්. නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න යන්. නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න යන්. අනේ නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න යන්. මගේ නොංචි රන් කඳේ අපි දැන් ගෙදර යන්න.